ලද පරිබ්‍රාජක තැනගේ කතාව එක් සමයක්හි භාග්‍යවතුන් වහන්සේ රජගහ නුවර ගිජකළු පව්වෙහි වැඩ වෙසෙනසේක එකල්හි උදුම්බරික නම් පිරිවැජි අරමෙහි 300ක් පමණ පිරිවැජ පිරිසකට නායක වූ නීක්‍රෝධ නම් පරිබ්‍රාජකයෙක් විය එක් දිනක භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකයෙකු වන සන්දාන නම් අනාගාමි උපාසකතුමා බුදුරදුන් දක්නා අදහසින් රජගහ නුවරින් නික්ම යන්නේ මේ තථාගතයන් වහන්සේ වෙත යාමට කාලය නොවේයයි සිතා උදුම්බරික පරිබ්‍රාජකාරාමේ නීග්‍රෝධ පරිබ්‍රාජකයා වෙත ගියේය එකල්හි නීග්‍රෝධ පරිබ්‍රාජක තෙමේ තිරස්චීන කතාවෙන් මහත් ഘോഷාවක් කර පිරිවැජි පිරිසක් හා හුන්නේය නීග්‍රෝධ පරිබ්‍රාජක තෙමේ සන්දාන ගෘහපතිතුමා දුරදීම දැක හැඳින ශ්‍රමණ ගෞතමයන්ගේ ශ්‍රාවකයෝ විවේකයට කැමැත්තෝය ගොට්ටියට නොකැමැත්තෝය මේ පිරිස සංසුන් වූහොත් සන්දාන ගෘහපති මෙහි පැමිණෙන්නට සිතනු ඇතැයි පිරිසට කියා පිරිස සංසුන් කළේය සන්දාන ගෘහපති නීග්‍රෝධ පරිබ්‍රාජක වෙත ගොස් පිළිසඳර කතා කොට මේ අන්‍ය තීර්ථක පරිබ්‍රාජකයෝ මහහඬින් අනේක විද තිරස්චීන කතා කරමින් කල් ගෙවන්නාහ අප භාග්‍යවතුන් වහන්සේ වනාහි ආරණ්‍ය ආදීෙහි නිශ්ශබ්ද විවේක ස්ථානයන් භජනය කරන්නාහ තීර්ථකයන්ගේ ප්‍රතිපත්තිය අන් ආකාර වන්නේය භාග්‍යවතුන් වහන්සේගේ ප්‍රතිපත්තිය අන් ආකාර වන්නේය යයි කීය මේ ගෘහපතියා අප ගණන් නොගෙන අප ඉදිරියේද ඔහුගේ ශාස්ත්‍රූවරයාටම පසසන්නේයයි කිපි ගෘහපතිය ඔබ පසසන ශ්‍රමණ ගෞතම හා කතා කිරීමට කවරෙකුට කිනම් කරුණක් ඇත්තේද ඔහු හා කතා කරන්න දෙයක් නැත කතා කරන්නට කරුණක් නැති කල්හි කතාවට යන කෙනෙකු නැති කල්හි ශ්‍රමණ ගෞතම තෙමේ කවරෙකු හා කුමක් කතා කරන්නේද කතාවට සමත් බවක් ශ්‍රමණ ගෞතමයන්ට නැත ඔහුට තිබූ නුවණද ශූන්‍යාගාරවල විසීමෙන් මොට වී ඇත්තේය ඔහු පිරිස හා හැසිරීමට නොසමත්ය පිරිස මැදට පැමිණ කතා කිරීමට නොසමත් බැවින් ඔහු ඇසක් අන්ධ වූ ගවයෙකු මෙන් අයින් වී ඉන්නේය ජන ශූන්‍ය ස්ථානයන් සේවනය කරන්නේය ශ්‍රමණ ගෞතම මෙහි පැමිණියහොත් අපි එක් ප්‍රශ්නයකින්ම ඔහු නිහඬ කරන්නෙමුයි හිස්සලියක් ලුණු වලින් වෙලෙන්නාක් මෙන් ප්‍රශ්නවලින් ඔහු වෙලන්නෙමුයි යයි කීය සන්දාන ගෘහපතියා හා නීග්‍රෝධ පරිබ්‍රාජකයා අතර කෙරෙන මේ කතාව තථාගතයන් වහන්සේ දිව්‍යශෝත ධාතුවෙන් ඇසූසේක ඉක්බිති තථාගතයන් වහන්සේ ගිජකළු පව්වෙන් බැස සුමාගදා නම් පොකුණු තෙරට පැමිණ සක්මන් කළසේක නීග්‍රෝධ පරිබ්‍රාජක සක්මන් කරන්නා වූ තථාගතයන් වහන්සේ දැක සිය පිරිස අමතා ආයුෂ්මත්නි නිශ්ශබ්දවව ශ්‍රමණ ගෞතම සුමාගදා තීරයේ සක්මන් කරයි ඒ ආයුෂ්මතා නිශ්ශබ්දයට කැමතිය නිශ්ශබ්දතාවෙහි ගුණ කියන්නේය සමහර විට ඔහු නිශ්ශබ්ද වන පිරිසක් දැක මෙහි පැමිණෙන්නටද සිතන්නේය ඉදින් ශ්‍රමණ ගෞතම මෙහි පැමිණියේ නම් භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ ශ්‍රාවකයන් හික්මවන්නා වූ ධර්මයේ කවරේද නුඹ වහන්සේගේ ශ්‍රාවකයන් අරහත්වයට පැමිණ සැනසිල්ල ලබා සිටින්නා වූ ධර්මයේ කවරේදැයි අපි ඔහුගෙන් අසමුයි කීය එසේ කී කල්හි පිරිවැජි පිරිස සන්සුන් වූහ එකල්හි භාග්‍යවතුන් වහන්සේ නීග්‍රෝධ පරිබ්‍රාජකයා වෙත වැඩම කළසේක පිරිවැජි තෙමේ භාග්‍යවතුන් වහන්සේ ඉදිරියට ගොස් ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස වඩිනු මැනවේ බොහෝ කලකින් භාග්‍යවතුන් වහන්සේ වැඩම කළසේක ස්වාමීනි මේ අසුනේහි වැඩ හිඳුනු මැනව යයි කීය තථාගතයන් වහන්සේ අසුනේහි වැඩ සිටි සේක
නීග්‍රෝධ පිරිවැජියාද එක්තරා නීච ආසනයක හිඳගත්තේය. ඉක්බිති තථාගතයන් වහන්සේ නීග්‍රෝධය ආයුෂ්මත් වූ මේ කිනම් කතාවක යෙදී හුන්නෝද? ඔබගේ නොනිමි කතාව කවරේදැයි වදාළහ. එකල්හි නීග්‍රෝධ පරිබ්‍රාජක ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, අපි නුඹ වහන්සේ සුමගාදා තීරයේ සක්මන් කරනු දැක නුඹ වහන්සේ මෙහි පැමිණියහොත් නුඹ වහන්සේ විසින් ශ්‍රාවකයන් හික්මවන ආකාරය ඔවුනට දේශනා කරන ධර්මය විචාරන්නට කතා කරමින් සිටියෙමුයි කීය. එකල්හි තථාගතයන් වහන්සේ වදාරණ සේක් නීග්‍රෝධය අන් දෘෂ්ටියක් ඇත්තා වූ අන්‍ය ධර්මයක් පිළිගන්නා වූ අන් ධර්මයක් කැමති වන්නා වූ අන්‍ය ධර්මයක යෙදෙන්නා වූ අන්‍ය ආචාර්යවරයෙකු ඇත්තා වූ ඔබට මා ශ්‍රාවකයන් විනයන කරන ධර්මයේ තේරුම් ගැනීමට දුෂ්කරය. ස්වකීය ආචාර්ය පරම්පරාවෙන් එන්නා වූ තපෝජු ගුප්සා නම් වූ ධර්ම ක්‍රමය ගැන විචාරව කෙසේ වනාහි තපෝජු ගුප්සාව සම්පූර්ණ වේද කෙසේ සම්පූර්ණ නොවේදැයි විචාරව යැයි වදාළසේක. තීර්ථකයන් තපෝජු ගුප්සා යන නාමය විවහාර කරන්නේ තපසින් පවුදුරු කිරීමටයි. පීඩා විඳ පරණ පව් ගෙවා දැමීමෙන් හා අලුත් පව් නොකර හැරීමෙන් දුකින් මිදීමක් ඔවුන් බලාපොරොත්තු වෙති. නීග්‍රෝධ පරිබ්‍රාජකයාට හා ඔහුගේ පිරිසට ඒ ධර්මය ගැනද තිබුණේ මද දැනුමකි. තථාගතයන් වහන්සේ විසින් නීග්‍රෝධ පරිබ්‍රාජකයා හට ඔහුගේ ධර්මය ගැනම අසන්නයි වදාළ කල්හි පින්වත්නි ශ්‍රමණ ගෞතමයෝ මහානුභාවත්වෝය පුදුම කෙනක, එතුමා සුකීය ධර්මය තබා අනුන්ගේ ධර්මය ගැන ප්‍රශ්න අසන්නට කියන්නාහ. සෙසු පිරිවැජියෝ හඬනගන්නට වන්හ. නීග්‍රෝධ පරිබ්‍රාජක පිරිස සංසුන් කරවා තපෝ ජුගුප්සාව සම්පූර්ණ වන නොවන ආකාරය තථාගතයන් වහන්සේගෙන් ඇසුවේය. පරිබ්‍රාජකයන් ප්‍රතිපත්තිය පිරීමෙන් ලැබිය හැකි උසස්ම දෙය දිව්‍ය චක්ෂු ශර විඥානයයි. තථාගතයන් වහන්සේ දිවස ලැබීම දක්වා පැවැත්විය යුතු පරිබ්‍රාජක ප්‍රතිපත්තිය නිරවුල් කොට වදාළසේක. ඒ පිරිසෙහි දිවස් ලැබුවෙකු තබා එතෙක් ප්‍රතිපත්ති ක්‍රමය අසා ඇතියෙකු ද නොවීය. එබැවින් නැවතද පිරිවැජියෝ අපි මේ කරුණෙන් නටු ඕවෙමුයි ඝෝෂා කළහ. එහිදී සන්ධාන ගෘහපති නීග්‍රෝජ පරිබ්‍රාජක විසින් තථාගතයන් වහන්සේට අපහාස කරමින් කලින් කළ සිංහනාදය මතු කළේය. පිරිවැජි ඉමහත් ලැජ්ජාවට පැමිණ තථාගතයන් වහන්සේ සමා කරගත්තේය. දීඝනිකාය උදුම්බරික සූත්‍රයෙන් සුත්ත නිපාතේ බ්‍රාහ්මණ ධාර්මික සූත්‍රය තථාගතයන් වහන්සේ විසින් බ්‍රාහ්මණයන්ට පෞරාණික බ්‍රාහ්මණ ධර්මයේ දක්වා වදාළ සූත්‍රයකි. තථාගතයන් වහන්සේ සැවැත් නුවර ජේතවනාරාමයේහි වැඩවෙසෙන අවස්ථාවක කොසල් රට වැසි වෘද්ධ වූ මහාසාල බ්‍රාහ්මණ සමූහයක් බුදුරදුන් දක්නට ගොස් දැනට වෙසෙන බ්‍රාහ්මණයන් කෙරෙහි පෞරාණික බ්‍රාහ්මණ ධර්මයේ ඇත්තේ දැයි අසා තථාගතයන් වහන්සේ විසින් ඒ පෞරාණික බ්‍රාහ්මණ ධර්මය වර්තමානික බ්‍රාහ්මණයන් කෙරෙහි දක්නට නැති බව වදාළ කලෙහි පෞරාණික බ්‍රාහ්මණ ධර්මයේ වදාරණ ලෙස ආරාධනා කළෝය. එකල්හි ඔවුන්ට තථාගතයන් වහන්සේ ඉසයෝ පුබ්බකෝ ආසු සංඤතත්තා තපස්සිනෝ පංචකාම ගුණේ හිත්වා අත්ත දත්තම චාරිසුන් යනාදී ගාථා දෙදිසකින් යුක්ත වූ බ්‍රාහ්මණ ධර්මික සූත්‍රය වදාළසේක. නොවරදින අනුශාසනය. වර්තමාන භවයේදී නොවරදවාම මගඵල ලැබෙන පරිද්දෙන් අනිකෙකුට අනුශාසනය කළ හැකිවීමට නම් අනුශාසකයා හට ඉමහත් නුවණක් තිබිය යුතුය. අනුශාසනය ලබන්නහුට ඒ ජාතියේදීම මගඵල ලැබීමට නිසි පෙරපින් ඇති නැති බව දත හැකි නුවණ තිබිය යුතුය.
අනුශාසනය ලබන්නා ත්‍රි හේතුක පුද්ගලයෙක්ද නැත්ද දැයි දත හැකි නුවණ තිබිය යුතුය. අනුශාසනය කරනු ලබන්නාගේ නුවණ මගඵල ලැබීමට සුදුසු වන තරමට දියුණු වී ඇතද නැතද දැයි දත හැකි නුවණ තිබිය යුතුය. අනුශාසනය ලබන්නහුට මගඵල ලැබීමට බාධක කර්ම ක්ලේශයන් ඇති නැති බවද දත හැකි නුවණ තිබිය යුතුය. අනුශාසනය කරනු ලබන්නාගේ චරිතය දත හැකි නුවණ තිබිය යුතුය. ඒ ඒ පුද්ගලයාට සුදුසු කමඨහන් තෝරා ගත හැකි නුවණ තිබිය යුතුය. සුදුසු ස්ථානය තෝරා ගත හැකි නුවණ තිබිය යුතුය. මේ අංගවලින් සම්පූර්ණ එකම අනුශාසකයා තථාගතයන් වහන්සේය. අනුශාසනා කරනු ලබන්නහුගේ පෙරපින් ඇති නැති බව යනාදී කරුණු සර්වාකාරයෙන් දැනගැනීමට නොසමත් බැවින් රහත් වූද නොවරදින ලෙස අනුශාසනා කිරීමට සමත් නොවෙති. නොයෙක් විට රහතුන්ටද වරදින්නේය. රහත් වීමට පමණක් නොව ශ්‍රාවකයන් අතරින් දෙකරුණකින් අගතැන් ලැබීමටද නිසි පින් තිබූ චුල්ලපන්තක භික්ෂුව අභව්‍ය පුද්ගලයෙකු වන්නට ඇතැයි සිතා ඔබට මේ සසුනින් ගත හැකි වැඩක් නැත. සිවුරු හැර ගෙදර යන්න කියා එක් රහතන් වහන්සේ නමක් විසින් නෙරපාහරින ලද්දේ රහතුන්ද පුද්ගලයන්ගේ තතු හරියටම දැන ගැනීමට සමත් නොවන නිසාය. පුද්ගලයන්ගේ තතු දැන ගැනීමට සමත් නොවන ඇති භාග්‍යවතුන් වහන්සේට සසුනෙන් නෙරපුණු ලැබූ චුල්ලපන්තක එක් වරුවකින්ම අරහත්වයට පමුණුවා ඉර්ධිමත් පුද්ගලයෙකු කළ හැකි විය. එබැවින් තථාගතයන් වහන්සේම ලෝකයෙහි නියම ශාස්ත්‍රූවරයා වනසේක. චූලපන්තක තෙරුන් වහන්සේගේ කතාව මෙහි අන්තනක දක්වා ඇත්තේය. ස්වර්ණකාර තෙරුන් වහන්සේ. එක්තරා ස්වර්ණකාර පුත්‍රයෙක් සරියුත් මහරහතන් වහන්සේ වෙත පැවිදි විය. තෙරුන් වහන්සේ තරුණයන්ට රාගය උත්සන්න භාවය සලකා ඔහුට අසුභ කර්මස්ථානය දුන්හ. එහෙත් ඒ කමඨහන ඔහුට සුදුසු නොවීය. කමඨහනගෙන ආරණ්‍යයට පිවිස තෙමසක් වීර්ය කළ නමුත් ඔහුට සිතෙහි එකඟ බවක් පමණකුදු ඇති නොවීය. ඔහු නැවත තෙරුන් වහන්සේ වෙත පැමිණ ඒ බව දැන්වීය. තෙරුන් වහන්සේ මෙපමණකින් පසුබට වන්නට යුතු නැතැයි වදාරා නැවතද ඒ කමටහනම වඩාත් හොඳට පැහැදිලි කොට කියා දුන්හ. දෙවන වරටද වනයට වැද වීරය කළමුත් කිසි අමුත්තක් සිදු නොවීය. ඔහු නැවතද තෙරුන් වහන්සේ වෙත පැමිණ ඒ බව කීය. එකල්හි තෙරුන් වහන්සේ කරුණු සහිතව උපමා සහිතව ඒ කමටහන තවත් හොඳින් විස්තර කර කියාදී ඔහු යැවූහ. තුන්වන වර වනයට පිවිසි වීරය කළ නමුත් ශිෂ්‍ය භික්ෂුවට අමුතු දියුණුවක් නොවීය. ඔහු පැමිණ තමාට කමටහනින් වැඩ නොවූ බව තෙරුන් වහන්සේට දැන්විය. එකල්හි තෙරුන් වහන්සේ ශිෂ්‍යයා බුදුරදුන් වෙත කැඳවාගෙන ගොස් තථාගතයන් වහන්සේට කාරණය දැන්වූහ. එකල්හි තථාගතයන් වහන්සේ ඔහුගේ චරිතය බලා වදාරනසේක් පිළිවෙලින් පන්සිය වාරයක්ම ඔහු ස්වර්ණකාර කුලයෙහි ඉපිද රත්රන් වලින්ම කර්මාන්ත කළ බව දැක ඔහුගේ සිත මනාප වූ කර්මස්ථානයක මිස අසුභ කර්මස්ථානයක එකඟ කළ හැකි නොවන බව වදාරා ශාරිපුත්‍රය නුඹ කමටහන් දී සාරමසක් වෙහෙසකට පත් කළ භික්ෂුව අද මම එක වරුවකින්ම අරහත්වයට පමුණුවන්නෙමි වදාරා තෙරුන් වහන්සේ පිටත් කර රිය සකක් පමණ නෙළුම් මලක් මවා පෙතිවලින් හා නටුවෙන් දියබින්දු ගලන්නක් කොට භික්ෂුවට දී මහන මෙයගෙන ගොස් ආරාමයේ කෙළවරක වැලි ගොඩක් මත සිටුවා වාඩි වී එය බලා රතය රතය කියා භාවනා කරන්නැයි වදාළහ. සෝබන වූ ඒ අරමුණෙහි තරුණ භික්ෂුවගේ සිත එකඟ විය. ඔහු ඒ ආරම්මණයෙන් රූපාවචර ධ්‍යාන 4 ද උපදවා ධ්‍යාන ක්‍රීඩාවෙන් වෙසෙන කලෙහි
තථාගතයන් වහන්සේ අදිෂ්ඨාන බලයෙන් ඒ පද්මය මලානික කළහ. භික්ෂුවට එය අනුව සංස්කාරයන්ගේ අනිත්‍යතාව වැටහින. ඒ බව දැන තථාගතයන් වහන්සේ ඒ භික්ෂුව ඉදිරියේ පෙනී සිට උච්චින්ද සිනේහ මත්තනෝ කුමුදං සාරදිකංව පනිනෝ සන්ති මග්ගමේව බ්‍රූහයේ නිබ්බානං සුගතේන දේසිතං යන ගාථාව වදාළසේක. දේශනා අවසානයේ භික්ෂු තෙමේ සියලු කෙලෙසුන් නසා අරහත් ඵලයෙහි පිහිටියේය. බුද්ධ ශ්‍රාවකයන් අතුරෙන් ප්‍රඥාවෙන් අගතැම්පත් සැරියුත් හිමියන්ටද සාරමසකිනිදු සමාධි මාත්‍රයක්වත් ලබා දිය නොහුණු ස්වර්ණකාර භික්ෂුවට එක් වරුවකින් අරහත් ඵලය ලබා දීමට තථාගතයන් වහන්සේ සමත් වූහ. අනුන්ගේ අදහස් දැක හැකි ආසයානුසය ඇත්තේ ලෞතුරා බුදුවරුන්ට පමණකි. එබැවින් බුදුවරුම නොවරදින ලෙස අනුශාසනා කිරීමෙහි සමත්වන්නාහ. ඒ නුවණ නැති බැවින් සැරියුත්තරණෝ ස්වර්ණකාර භික්ෂුව අරහත්වයට පැමිණවීමට නොසමත් වූහ. භික්ෂූන් 500ක් රහත් වීම. එක් වස් කාලයක් සමීපයේ 500ක් භික්ෂූහු තථාගතයන් වහන්සේගෙන් කමඨහන් ලබාගෙන යෝග්‍ය සේනාසනයක් හා ගොදුරු ගමක් සොයන්නාහු. අනුක්‍රමයෙන් හිමාලය හා සම්බන්ධ වූ මනරම් ගල්තලා වැලිතලා හා ජලාශයන් ඇති පර්වතයක් දැක එහි වැඩ පසුදින සමීප ගමකට පිණු පිණිස ගිය කලෙහි ගම්වැසියෝ දන් දී එහිම වස් කාලයෙහි විසීමට ආරාධනා කොට භික්ෂූන්ට ඒ පර්වතයෙහි වාසස්ථානයන්ද පිළියෙල කර දුන්හ. ඒ වනයෙහි ගස්වල බොහෝ දේවතාවෝ විසූහ. භික්ෂූහු භාවනාව සඳහා ගස් මුල හිඳ ගනිති. දේවතාවෝ සිල්වත් භික්ෂූන් බිම ඉන්නා කල්හි ගස්හි විසීමට අපෝසත් වූවාහු ගස්වලින් ඉවත්ව විසූහ. භික්ෂූහු අද යති හෙට යති කියා බලා සිටියා වූ දෙවියෝ ඔවුන් නොයන කල්හි උන්වහන්සේලා බියගන්වා වනයෙන් පලා හරිනු පිණිස රාත්‍රියෙහි භික්ෂූන් භාවනාවෙහි යෙදී ඉන්න අවස්ථාවට පැමිණ භයානක රූප දක්වන්නට හා ශබ්ද කරන්නටද පටන් ගත්හ. ඒ රූප දැක ඒ ශබ්ද අසා භික්ෂූන්ට සිත එකඟ කරගන්නට නොපිළිවන් විය. ඒ බය නිසා ක්‍රමයෙන් භික්ෂූන්ගේ ශරීරයද දුබල විය. ඔවුනට සිහිය පිහිටුවා ගන්නටද නොහැකි විය. දෙවියෝ එපමණකින් නොනවත්වා ඉවසිය නොහැන දුර්ගන්ධයන්ද එවන්නට වූහ. භික්ෂූහු තම තමන්ට ඇති කරදර අන්‍ය භික්ෂූන්ටද කියා සැම දෙනා වහන්සේම එකතුව මේ කරුණ බුදුරදුන්ට දන්වා අපට සත්ප්‍රාය වන අන්සෙනසුනක් තථාගතයන් වහන්සේගෙන් දැනගෙන අන්සෙනසුනක පසුවස් විසීමේ බලාපොරොත්තුවෙන් භාග්‍යවතුන් වහන්සේ වෙත ගොස් සිදු වූ දෑ සැලකළහ. භාග්‍යවතුන් වහන්සේ ඒ භික්ෂූන්ට සත්ප්‍රාය වන අන්සෙනසුනක් බලනසේක්. මුළු පොළොවෙහිම නොදැක බය දුරු කරවීම සඳහා භාවිතා කිරීමට මෛත්‍රිය සූත්‍රය උගන්වා භික්ෂූන් නැවත ඒ සෙනසුනටම යවූසේක. ඉන්පසු දේවතාවෝ භික්ෂූන් කෙරෙහි පැහැදී උන්වහන්සේලාට උපකාරද කරන්නට වූහ. සැම දෙනා වහන්සේම එහි වැසෙමින් මහනදම් පුරා වස් කාලය තුලදීම රහත් වූහ. මහා බෝධි මූලයේ වැඩ සිට භාවනා කිරීමෙන් මිස අන්තනක භාවනාවෙහි යෙදීමෙන් ලෞතුරා බුදු බවට නොපැමිණිය හැකිය. බෝධි මූලයම ලෞතුරා බුදු බව ලැබීමට සුදුසු ස්ථානයයි. එමෙන් රහත්වන්නා වූ පුද්ගලයන්ටද සුදුසු ස්ථාන ඇත්තේය. සුදුසු ස්ථානයේදීම මිස අන්තනක මහනදම් පුරා රහත්වන්නටද නොපිළිවන. සමහරුන්ට රහත්වීමට සුදුසු ස්ථාන බොහෝ තිබිය හැකිය. සමහරුන්ට ඇත්තේ එක් ස්ථානයක් පමණකි. සත්ප්‍රාය සෙනසුන දත හැකි නුවණ ලෞතුරා
බුදුන්ට මිස සෙස්සන්ට නැත. එහෙත් ඒ ඒ පුද්ගලයෝ තම තමන්ට සත්ප්‍රාය ස්ථානවලට කර්මානුකූලව පැමිණෙති. ඉහත කී භික්ෂූන් 500 ඒ සෙනසුන හැර ගියාහු නම් ඔවුන්ට රහත් වන්නට නොපිළිවන් වන්නේය. තථාගතයන් වහන්සේගේ අනුශාසනය ලැබ පළමු සෙනසුනටම ගිය බැවින් ඒ භික්ෂූහු අරහත් ඵලයට පැමිණියහ. එසේ සුදුසු පරිදි නොවරදින පරිදි අනුශාසනයට සමත් බැවින් තථාගතයන් වහන්සේ ලෝකේහි අනුශාසකයන් වහන්සේ ලෝකේහි අග්‍ර අනුශාසකයන් වහන්සේ වනසේක. බෝධිසත්ව අනුශාසනා. අප භාග්‍යවතුන් වහන්සේ බෝධිසත්ව කාලයේදීද නොඑක් ජාතිවල බොහෝ ජනයාට අනුශාසනා කොට ඔවුන්ට වර්තමාන භවයේ යහපත සිදු කර දුන් බවද බොහෝ ජනයා දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝකවලට යවූ බවද ජාතක කතාවලින් පෙනේ. කුද්දාල පඬිතයෝ. අතීතයේ මහබෝසතාණෝ එක්තරා දිලිඳු පවුලක ඉපිද ගොවිකමින් ජීවත් වූහ. එකල උන්වහන්සේ කුද්දාල පඬිත නම් වූහ. උන්වහන්සේ එළවලු වවා විකුණා ජීවත් වූහ. එකල උන්වහන්සේ සතුව තිබූ එකම ධනය උදැල්ලක් පමණකි. උන්වහන්සේ මේ ගිහි ගෙයින් මට කවර ප්‍රයෝජනයක්ද? පැවිදි වන්නෙමි යයි සිතා උදැල්ල සංගවා තබා තවුස් පැවිද්දෙන් පැවිදි වූහ. නොබෝ කලකින්ම නැවත උදැල්ල සිහි වී එහි ලෝභය සිඳිය නොහැකිව නැවත ගිහි වී උදැල්ලගෙන පුරුදු රස්සාව කළහ. ටික කලකදී නැවත කලකිරි උදැල්ල සංගවා තබා පැවිදි වූහ. උදැල්ල සිහි වී නැවතද සිවුරු කළහ, සිවුරු හලහ. නැවත නැවත පැවිදි වෙමින් උදැල්ල නිසා සවරක්ම සිවුරු හලහ. බෝසතාණන්ට සත්වන වරටද පැවිදි වන්නට සිත්විය. එකල්හි එතුමෝ මා සවරක්ම ගිහි වූයේ මේ උදැල්ල නිසාය. මෙය තුබනොහොත් නැවතද මෙහි එන්නට සිත්විය හැකිය. එසේ නොවන්නට මේ වර උදැල්ල ගඟට දමා යමි. සිතා ගංතෙරට ගොස් වැටෙන තැන දුටහොත් නැවත ගන්නට සිත්විය හැකියයි සිතා වැටෙන තැන නොපෙනෙනු පිණිස ඇස් පියාගෙන උදැල්ල මිටෙන්ගෙන හිස වට තුන් වරක් කරකවා හැකිතාක් වේගයෙන් ගඟට විසිකොට මම දිනමි මම දිනමි යයි තුන් වරක් මහා හඬ නැගුවහ. එකාලෙහි බරණැස රජුද ප්‍රත්‍යන්තය සංසිඳුවා ජයගෙන ඒ නදී තීරයෙහි එමින් සිටියේය. එතුමාට බෝසතාණන් වහන්සේගේ හඬ ඇසී මේ පුරුෂයා මම දිනමි මම දිනමි හඬ නගයි. ඔහු දිනුවේ කුමක්ද විමසිය යුතුය. එසේ සිතා බෝසතාණන් වහන්සේ ගෙන්වා පුරුෂය මන්නම් දැන් යුද්ධයෙන් දිනා එන්නෙමි. මම දිනමි මම දිනමි යන හඬ නගන නුඹේ දිනුම කුමක්ද? දයසිය. බෝසතාණෝ තමන්ගේ දිනුම විස්තර කරමින් ගඟදිය බලා එහි නිමිත්තගෙන ධ්‍යාන උපදවා අහසට නැග අහසේ සිට රජුට දහම් දෙසුවහ. බෝසතාණන්ගේ ධර්මානුශාසනය අසා සිටියදීම රජුගෙන්ද තදංග වශයෙන් කෙලෙස් දුරු වී ඔහුගේ සිතද පැවිද්දට නැමුණේය. බෝසතාණන්ගේ ධර්මානුශාසනය අසා සිටියදීම රජුගෙන්ද තදංග වශයෙන් කෙලෙස් දුරු වී ඔහුගේ සිතද පැවිද්දට නැමුණේය. රජු හා පැමිණ සිටි ජනයාගේ සිත්වලින්ද කෙලෙස් දුරු විය. ඔවුන්ගේ සිත්ද පැවිද්දට නැමින. රජු ඔබතුමා දැන් කොහි යන්නේහිදැයි කුද්දාල පඬිතයන්ගෙන් ඇසීය. බෝසතාණෝ මම හිමාලයට ගොස් පැවිදි වන්නෙමි කීහ.
එසේනම් මමද ඔබ හා පැවිදි වෙමි කියා රජතුමාද බෝසතාණන් හා යන්නට පිටත් විය. රජු නික්මුණු කලෙහි ඔහු හා පැමිණ සිටි සෙනගද අපිද පැවිදි වන්නෙමු යයි නික්මුණාහ. බරණැස නුවර වැසියෝද රජු හා බලසෙනග පැවිදි වන්නට ගිය කලෙහි අපි මෙහි කුමක් කරමුදැයි සැමදෙනම පැවිද්ද සඳහා නික්මුණාහ. බෝසතාණන් හා නික්මුණු පිරිස දොළොස් යොදුනක් තැන් පුරා පැතිර සිටින මහා ජනකායක් විය. කුද්දාල පණ්ඩිතයෝ ඒ මහ පිරිසද සමග හිමාල වනයට පිටත් වූහ. කුද්දාල පණ්ඩිතයන්ගේ අභිනිෂ්ක්‍රමණය දුටු සක්දෙව් රජු ඒ පිරිසට අසපුවක් පිළියෙල කිරීම සඳහා විස්කම් දෙව්පුත් එවීය. විස්කම් දෙවි ඒ පිරිස සඳහා දිගින් 30 යොදුනක් හා පළලින් 15 යොදුනක් ඇති සමබිමක අසපුවක් මැවීය. බෝසතාණෝ පිරිස හා එහි ගොස් පැවිදිව සෙස්සන්ද පැවිදි කළහ. කුද්දාල පණ්ඩිතයන්ගේ පැවිද්ද ඇසු අන් රටවල ජනයාද පැවිදි වන්නට එහි ගියහ. රාජ්‍ය 7ක ජනයා එහි ගොස් පැවිදි වූහ. 30 යොදුන් අසපුව පැවිද්දන්ගෙන් පිරින රාජ්‍ය 7ක් හිස් විය. බෝසතාණෝ ධ්‍යාන උපදවා ගැනීම සඳහා ඔවුනට අනුශාසනා කළහ. උන්වහන්සේගේ අනුශාසනයෙන් බ්‍රහ්ම විහාර භාවනා කොට සැමදෙනම ධ්‍යානය ලබා ආයු කෙළවර බඹලොව උපන්හ. ඔවුනට ඌටන් කළ පිරිස දෙව්ලොව උපන්හ. කුද්දාල ජාතකයෙන් බෝධිසත්වයන් වහන්සේ කුද්දාල පණ්ඩිත කාලයේ හිමෙන් එසේම පැවිදිව තේමිය කුමාර කාලයේද චූල සුතසෝම රාජ කාලයේද අයෝගර කුමාර කාලයේද හත්තිපාර කුමාර කාලයේද ජෝතිපාල කුමාර කාලයේදීද තමන් වහන්සේ අනුව පැවිදි වූ ලක්ෂ සංඛ්‍යාත ජන සමූහයකට ධ්‍යාන ලබා බඹලොව යා හැකි වන පරිදි අනුශාසනා කළ බව ජාතක අටුවාවෙහි දක්වා ඇත්තේය. අතීතයේහි ලක්දිව විසූ සුප්‍රසිද්ධ මහා ස්ථවීරයන් වහන්සේලා වන පටවිචාලක ධම්මගුත්ත තෙරණුවෝය, කටකන්දකාරවාසී පුස්සදේව තෙරණුවෝය, උපරි මණ්ඩලායක මලයවාසී මහා සංඝරක්ඛිත තෙරණුවෝය, මලිය මහාදේව තෙරණුවෝය, බග්ගිරිවාසී මහාදේව තෙරණුවෝය, ගාමන්ත පබ්බරවාසී මහාසීව තෙරණුවෝය, කාලවල්ලි මණ්ඩපවාසී මහානාග තෙරණුවෝය යන මහා ස්ථවීරවරු කුද්දාල සමාගමය, මුගපක්ක සමාගමය, චූලසුතසෝම සමාගමය, අයෝගර පණ්ඩිත සමාගමය, හත්තිපාල සමාගමය යන බෝධිසත්වයන් වහන්සේගේ මහා සමාගමයන්හි සියල්ලට පසුව පැවිදි වූවෝය. යැයි හත්තිපාල ජාතික අටුවාවෙහි දක්වා තිබේ. හත්හැවිරිදි සම්භව කුමාරයන්ගේ ධර්මානුශාසනය. අතීතේහි කුරු රට ඉන්දපත්ත නගරයෙහි ධනංජය කෝරාවිය නම් රජෙක් විය. සුචරිත නම් බ්‍රාහ්මණයෙක් ඔහුගේ පුරෝහිත විය. රජතුමා දානාදී පින්කම් කරමින් දැහැමින් රජය කරයි. එක් දවසක් රජු ධම්මයාග නම් ප්‍රශ්නයක් පිළියල කොට සුචරිත බමුණාට සත්කාර කොට ඒ පැනය විචාලේය. සුචීරත බොරු නොකොට ඒ තමාට අවිෂය බව, තමා විසින් විසඳිය නොහැකි පැනයක් බව පවසා මේ ප්‍රශ්නය විසඳීමට බර්ණැස් රජුගේ පුරෝහිත විදුර බ්‍රාහ්මණයා හැර අනිකෙක් සමත් නොවෙති කීය. එකල්හි රජතුමා ඒ ප්‍රශ්නය විසඳාගෙන එනු පිණිස පුරෝහිත බමුණාම එහි පිටත් කළේය.
සුචීරත කෙලින්ම බරණැස නොගොස් දඹදිව ඇවිද බොහෝ පඬිවරුන්ගෙන් ඒ ප්‍රශ්නය විචාලේය. විසඳීමට කිසිවෙක් සමත් නොවීය. ඉක්බිති සුචීරිත බමුණා ක්‍රමෙන් බරණැස් නුවර ගොස් බරණැස රජුගේ පුරෝහිත විදුර බ්‍රාහ්මණයන්ගෙන් ධර්ම යාග ප්‍රශ්නය විචාලේය. ඔහු එය නොවිසඳා මාගේ පුත්‍ර වූ භද්‍රකාර පණ්ඩිතයෙක් මට වඩා නුවණැතියකි. මේ ප්‍රශ්නය ඔහු විසඳනවා ඇත. ඔහු වෙත ගොස් අසන්නේයි කීය. බ්‍රාහ්මණ තෙමේ භද්‍රකාර වෙත ගොස් ප්‍රශ්නය විචාලේය. මේ කාලයේ නොමනා ක්‍රියාවක යෙදීමෙන් මාගේ සිත ව්‍යාකූල වී ඇත්තේය. ඒ නිසා මෙය මට විසඳිය නොහැකිය. මාගේ සහෝදර සංජය කුමාරයා ඉතා නැනවතෙකි. ඔහුගෙන් මේ ප්‍රශ්නය අසන්න. ඔහුගෙන් මේ ප්‍රශ්නය විසඳාගත හැකි වන්නේයයි භද්‍රකාර කීය. සුචීරත බ්‍රාහ්මණ තෙමේ සංජය වෙත ගොස් ප්‍රශ්නය විචාලේය. ඒ කාලයේදී පරධාරාවන් සේවනය කිරීමෙන් සංජයගේ සිතද ආකූලව පැවතියේය. එබැවින් ඔහු ප්‍රශ්නය නොවිසඳා මාගේ බාල සහෝදර සත් අවුරුදු වියෙහි සිටින සම්භව කුමාර තෙමේ අපට වඩා බොහෝ නුවණැතියකි. ඔබගේ ප්‍රශ්නය විසඳීමට ඔහු සමත් වනු ඇත. ඔහු කරා ගොස් ප්‍රශ්නය අසන්නේයි සංජය කීය. එකල්හි සුචීරත පියාය වැඩිමහලු පුත්‍රයන් දෙදෙනාය යන තිදෙනාටම විසඳිය නොහුණු ප්‍රශ්නය බාලකුමාරයා කෙසේ විසඳන්නේදැයි කීය. සම්භව කුමාරයෝ බෝධිසත්වයෝය. සංජය කුමාර තෙමේ තමාගේ මලනුවන් වන සම්භව කුමාරයන්ගේ ගුණ වැනූ කල්හි සුචීරත බ්‍රාහ්මණ තෙමේ සම්භව කුමාරයන් වෙත ගියේය. එකල්හි සම්භව කුමාරයන් හුන්නේ වීදියෙහි කුමාරවරුන් හා ක්‍රීඩා කරමිනි. බෝධිසත්වයන් විසින් ආ කරුණ විචාල කල්හි සුචීරත මෙසේ කීය. මම කෝරවී රජතුමා විසින් එවන ලද දූතයෙක්මි. අපගේ රජතුමා අර්ථයත් ධර්මයත් දැනගනු කැමැත්තේය. අර්ථයත් ධර්මයත් කරනු කැමැත්තේය. එතුමා අර්ථයත් ධර්මයත් විචාරන්නේය. එතුමාට අර්ථයත් ධර්මයත් පහදා කියනු මැනව. බෝධිසත්වයන් වහන්සේ සුචීරත හට අර්ථයත් ධර්මයත් මෙසේ පැවැසූහ. අජ්ජ සුවේති සසංසෙය්‍ය රඤ්ඤා පුට්ඨෝ සුචීරත මාකත්වා අවසී රාජා අත්තේ රාජේ යුටට්ටලෝ. අජ්ජත්තංචේව සංසෙය්‍ය රඤ්ඤෝ පුට්ඨෝ සුචීරත කුම්මග්ගං න නිසෙව්‍ය යතා මුල් හෝ අචේතසෝ. අත්තානං නාති වත්තේය අදම්මං න සමාචරේ. අතිත්තේ නප්පතාරේය අතත්තේ න යුතෝසියා. යෝච ඒතානි ඨානානි කත්තුං ජානාති කන්තියෝ. සදාසෝ වඩ්ඩතේ රාජා සුඛපක්ඛේව චන්දිමා. ඥාතීනංච පියෝ හෝති මිත්තේසු ච විරෝචති. කායස්ස බේදා සප්පඤ්ඤෝ සග්ගංසෝ උපපජ්ජති. ගාථාවල අදහස. ඔබගේ රජුට යම්කිසි කුසල ක්‍රියාවක් කරනු කැමති ඇතිවීද අද මෙය කරමුයිදැයි ඇසූ කල්හි මහරජ අද දඩයම් කරමුය, මත්පැන් බොමිය, ක්‍රීඩා කරමුය, ඒ පින්කම හෙට කරමුයි කොතරම් උසස් කෙනෙකුන් විසින් කීවද ඒට අනුකූල නොවී අදහස් කළ පුණ්‍ය කර්මය එදිනම කෙරේවා. ඒ බව ඔහුගේ රජුට කියනු. ධර්මයාග ප්‍රශ්නය ගැන සම්භව පණ්ඩිතයන් කුමක් කියේදැයි අසන ඔබ රජුට මේ පංචස්කන්ධයේ ඇති තැන් ඇති නැතිවන අනිත්‍ය දෙයක් යැයි කිව. මුලා වූ අන්ධ පෘතජ්ජනයන් මෙන් ද්වාෂ්ටි දෘෂ්ටි සංඛ්‍යාත අමාර්ගය ඔබ රජු සේවනය නොකෙරේවා. ත්‍රිවිධ කුල සම්පත්තියෙන් හා දේව සම්පත්තියෙන් පිරිහෙන
පෞකම් ඔබ රජ නොකෙරේවා ඔබ රජ මහා ජනයා ද්වා ශෂ්ටි දෘෂ්ටි සංඛ්‍යාත අතීර්තයට නොපමුණුවාවා අකාරණේහි නොයදේවා බ්‍රාහ්මණය ඔබ රජ ධර්ම යාග ප්‍රශ්නේහි පවත්වනු කැමැත්තේ නම් මේ අනුශාසනෙහි පිහිටාවා යම් රජෙක් කියන ලද දේවල් කරන්නට දන්නේ නම් කෙරේ නම් ඒ රජ ශුක්ල පක්ෂයේ චන්ද්‍රයා මෙන් වැඩෙන්නේය නෑයන්ට ප්‍රියවන්නේය මිත්‍රයන් අතර බබලන්නේය මරණින් මතු දෙව්ලෝ උපදින්නේය සුචීරත බ්‍රාහ්මණ තෙමේ බෝසතාණන්ගේ අනුශාසනය රන්පතෙහි ලියාගෙන ගොස් කෝරාවිය රජුට ධර්ම යාග ප්‍රශ්නය පහදා දුන්නේය රජතුමා ඒ අනුව ක්‍රියා කොට ස්වර්ග පාරායන විය බෝසතාණන් වහන්සේ ත්‍රිසං ජාතිවල ඉපිද සිටියේදීද නොඑක්වර රජුන්ට පවා අනුශාසනය කරන ලද බව බොහෝ ජාතක කතාවලින් පෙනේ සූකරව උපන් කලක කළ ධර්මානුශාසනය මිනිසුන් අතර අවුරුදු 60,000ක් කල් පැවති බවද ජම්බුක නම් පක්ෂියකුව සිටියේදී කළ අනුශාසනය අවුරුදු 40,000ක් කල් පැවති බවද ජාතක අටුවාවෙහි දක්වා ඇත්තේය